බිඳුමාවතේ. Hello hello Deshan, bro codes ගැන අහලා තියෙනවද? මොකක්? බ්‍රෝ කෝඩ්ස් කෙල්ලොන්ට නොතේරෙන අදහස් හුවමාරු කරගන්න කොල්ලෝ හදාගත්ත කෝඩ් සෙට් එකක්. ඉතින් අපි කතා කරනකොට වයිෆ්ලා අකමැති වාක්‍ය සෙට් එකක් දාලා මමත් හැදුවා කෝඩ් සෙට් එක. ඊයේ ප්‍රසාද් සර්ගේ SFT class එක ළඟදී උඹ හම්බ වුණේ මං වයිෆ්ට හොරෙන් උඹේ බෑග් එකේ කෝඩ් සෙට් එක දැම්මා. ඈ? හම්බුණාද? මීන්වයිල් සානකගේ වයිෆ් වෙන කෝල් එකක. ඔව් සදේශා, හිච්චකොල්ල ප්‍රසාද් වික්‍රමසිංහ සර්ගේ SFT class නේ යන්නේ. ගාල්ලේ පාරත් බ්ලොක් වෙනවා ක්ලාස් ඇරියහම. මාර සෙනගක් ඉන්නේ. මාතරත් එච්චරයි. ආ මේ වතුර තිබහක් ආවා. වතුර ටිකක් බොමුද? වතුර ටිකක් බොමුද? වයිෆ් ළඟට ආවා. අතට පයට කරලා දෙන්න මෙහෙ වැඩකාරයෝ ඉන්නවනේ. පොඩ්ඩක් මෙහෙට එනවද? පොඩ්ඩක් මෙහාට එනවද? වයිෆ් ගියා. මොකද? මේ වතුර ටිකක් බොමුද? ඉතින් ඒකට තමයි මේ යන්න හැදුවේ. යකෝ මේ මහා අප්පගේ කෝඩ්නේ. පොඩ්ඩක් මෙහෙට එනවද? උඹ හදපු කෝඩ්ස් බං මම හිතන්නේ එච්චර ගැලපෙනවා කියලා. මොකද අනේ? වතුර ටිකක් බොමුද? මේ මොන විකාරයක්ද මේ? පොඩ්ඩක් මෙහෙට එනවද? මොකද අනේ? ගේ ගිනි ගන්නවා. ගේ ගිනි ගන්නවා. ගේ ගිනි ගන්නවා. මොකක්? කොහෙද? වයිෆ්ට හොඳටම මල පැනලා. පොඩ්ඩක් මෙහෙට එනවද? කොහෙද ගින්න තියෙන්නේ? වතුර ටිකක් බොමුද? මේ ගෙයක් ගිනි ගන්න අස්සේ වතුර ඉල්ලන්න. ඔය දුමක්වත් නෑ. අර සදේශගේ මිනිහට වගේ ඔළුව නරක් වීගෙන එනවා. සදේශා මරු කෑල්ල නේ. මොකක්? සදේශ මරු කෑල්ල නේ කියන්නේ වැඩේ කෙලවෙන්නයි යන්නේ.